ඔන්න අපි අද කියන්න යන්නේ ලෝකෙ ලොකුම නත්තල් සැරසිල්ල නැත්තම් ලයිට් වලින් හදපු ලෝකෙ ලොකුම නත්තල් ගහ ගැන. ඉතින් මේක ඇත්තම නත්තල් ගහක් නෙවෙයි. ඉතාලියේ විශාල කන්දක බල්බ් වලින් හදපු නත්තල් ගහක හැඩයේ විශාල සැරසිල්ලක්. ඉතාලියේ ගුබ්බියෝ නගරයේ පිහිටි ඉංගිනෝ කියන කන්දේ හදපු මේ නත්තල් ගහ හඳුන්වන්නේ ගුබ්බියෝ නත්තල් ගහ කියලා. කන්දේ පාමුල ඉඳලා ඉහළට යනකම් බල්බ් වැල් එලලා තමයි මේක හදලා තියෙන්නේ. මේ නත්තල් ගහ කොච්චර විශාලද කියනවා නම් උස මීටර් 750ක් විතර ඇති. එතකොට පළලත් මීටර් 450ක් විතර. කන්ද පුරාවට හෙක්ටයාර් 13ක් නැත්තම් වර්ග මීටර් 1,30,000ක් විතර මේ නත්තල් ගහ විශාලයි. මේ නත්තල් ගහ සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ බල්බ් වැල් වලින්. ඉතින් LED bulb වැල් 750ක් විතර මේකට යොදලා තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ බල්බ් 50,000කට වඩා වැඩි. නත්තල් ගහේ ඉහළම විශාල තාරකාවක් තියෙනවා. තාරකාවේ උසත් මීටර් 26ක් විතර. මේ නත්තල් ගහ වෙනුවෙන් ඇදපු විදුලි කේබල් වල දිග කිලෝමීටර් 8.5ක් විතර ඇති. මේ නත්තල් ගහ මුලින්ම හදලා ආලෝකමත් කරලා තියෙන්නේ 1981 අවුරුද්දේ. ඒ අවුරුද්දෙම මේක ගිනස් වාර්තා පොතටත් යනවා. ඉතින් එදා ඉඳන් හැම අවුරුද්දකම දෙසැම්බර් ඉඳන් ජනවාරි වෙනකම් මේ නත්තල් ගහ ආලෝකමත් කරනවා. මේක බලන්නත් හැම අවුරුද්දකම විශාල පිරිසක් මේ ප්‍රදේශයට එනවා. ගුබ්බියෝ නගර සභාවත් නගර වාසීනුත් එකතු වෙලා තමයි මේක හදලා තියෙන්නේ. මේ නත්තල් ගහේ විශාලත්වය නිසාම ගුවන් යානාවලටත් මේක ඉතාම හොඳින් දර්ශනය වෙනවා. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.